Subuh dasar kue ala hemat am. Ada bi kata kerana hadan nih, tika Venus mau tuh kau. Negeri gudak kaya darni tika. Itu mai Gautama Bosatana Vahanse Pasumaha Balum Baluwe Attatama Mukak Nisada Kiyana Gana Katha Karanna. Ithin me video ekata yanna kalin Thamath Apage Yakki Dakshi YouTube Nalikawa Subscribe Karala Naththam Subscribe Karala Bell Icon Obanna Amathak Karanna Epa. E Wagema me Watina Dharma Dana me Video Oba Nodannata Danaganna Share Karanna Amathak Karanna Epa. Enan Api me Gana Katha Karamu. Bosatana Vahanse Minis Lowa Mawu Kusaka Pilisinda Ganne Kale Deepe Deshaya Kulaya Mawa Kiyana Pasma belum beli mewah, panca maha belok ke nek kiri mengana turun. Pasma belum turut tiba nih, isiam ayat yasikuna, parsirikuna, adyatmikuna hitung korsak. Budu ke nek loba pahala bima, durlaba asiru awastawa. Ewa gema manulaba para mausha aurudu asangka yakwana kale angga tiba no. Ewa ni kale ke budu ke nek loba pahala bini nih. Ita hitua, ewa ge dirga kale ak jiwat tena minisate. Jati jara biadi marna kina subabian, eva yati duksa ita babu, wedena sa ita babu tiarum gana mehaki bini. It minis para mausha aurudu laksha, heta dasa, visi dasa, ekasi visa kuna kale di, es sial lahoning akwi di nila benu. Catura ara sate au bodo gara gata heki wanit, mename para mausha sima bedi. Pasma balum tulu tibena kale kina karne tulu, ehi tibeni. Paramausha Seemawa. E kaaleyedi minisunge jeevithayan wala ita sankeen bawak thibuna. Siduwak Kumaru maha abinishkramane kale satara pera nimithi dakimin pasu bawa api dannawa. Eth ita pera jeevithaya gana avabodha wannata duka handuna gannata Kumaru prajñāwanta une nadda. E vidiyata ema siduwima apa lagu kota nositiya yutuyi. Siduwak Kumaruwan dakinne satara pera nimithi pamanada. Kistubura 6 wana siyawase Bharataya Rajaandu Gotrika Samohaandu pawathuna. Manawa Shishtacharaye Diyunu U Maha Janapatha Dasayen 14ක්ම අයත් උනේ බුදුරජාණන් වහන්සේ 15 දේශයට. ඒ අතරේ නාගරික දියුණු ශිෂ්ටාචාරයක් ඇති මගධය කෝසලයේ ප්‍රධාන රාජාණ්ඩු බවට පත් වුණා. මේ රාජාණ්ඩු අතර වගේම කුඩා රාජ්‍ය අතරද පැවතුනේ භයානක තත්ත්වයක්. ප්‍රධාන රාජාණ්ඩු නිතරම කුඩා රාජ්‍ය පිළිගන්නට යුද්ධ කළා. ඒ වගේම රාජාණ්ඩු අතරද සාගත කැරලි කෝලාහල භයානක යුද්ධ ඇති වුණා. උදාහරණයක් විදිහට Rohani nadiyata shakya koliya devisa yuddha karannata sarasima apita dakwanna puluwan. Atta danda sutreyedi me samaja parisarika tattwaya gana budhu himiya menna mehema vistara karala thiyenawa. Atta dandam bayan jatam janam passata medadam sangvegan citta issami jatasam viditam mayam. Meka theruma thamai gihiva sitina kala kaya duscharita wala yedena minisun mama dutuwemu. Ekenika vinasha karagena kalaha karana sati mama dutuwemu. Mata dadi sangvegayak athi une bayak athi une kiyana eka me lesa bosathana vahanse taman jeevathu pradeshaye thibu samaja deshapalana arbudiyan dakka e gana kalakiruna bayanakama de piyamara raja wena balalobi manasikathwayakin yutu yugayak wenna e wageema kosala raju viduudaba nisa maraneyata patwanne rajagahanuwara pravesha dwara asala seethalin gæhi gæhi sitina avasthawak ajasath raju lichchawinta eriva avurudu 7ak yuda wathuna මේ විදිහට දේශපාලන අවුල් වියවුල් නිසා තෘෂ්ණාව නිසා අසහනකාරී ආදීනම විදින යුගයක තමයි ගෞතම බුදුරජාණන් වහන්සේ මානව වර්ගය අතරට එන්නේ. දීපේ ලෙස සලකනු ලැබුවේ මේ සමාජ ආර්ථික දේශපාලනික පරිසරය. ඒ කාලයේදී ජම්බු දීපේම මහා දාර්ශනික ප්‍රබෝධයක් ඇති වෙලා තිබුණා. ෂට් ශාස්ත්‍රවරු 15 62ක් පමණ දෘෂ්ටියේ යුතු ජටිල පරිබ්‍රාජක නිගණ්ඨ පබජිත අචේලකාදී සමාජ සම්ප්‍රදායන් රාශියක් තිබුණු යුගයක්. සමාජ දේශපාලනික ආර්ථික අසහනකාරී ස්වභාවයන් නිසා මිනිසුන් ජීවිතයේ සැනසුම සොයා ගිය යුගයක්. බෝසතාණන් වහන්සේ විසඳුම් සොයන්නට පෙළඹෙන්නේ මෙසේ දියසිඳුණු විලක නගලන මස්යන්සේ පීඩිතු මිනිසුන් කෙරේ උපන් සංවේගය නිසා. එක පැත්තකින් අසහනකාරී බව තිබේදී තවත් පැත්තකින් අධි සුපෝකභෝගී ජීවිත ගෙවූ පිරිසිදු ජීවත් වුණා. පාටලිපුත්‍රය හරහා රජගහ නුවර දක්වා තාම්‍රලිප්තයේ සිට බරණැස දක්වා සවත් නුවර සිට පාකිස්තානයේ දක්වා රාජගහ නුවර සිට බරණැස නුවර දක්වා ආදී ලෙස ප්‍රධාන වෙළඳ මාර්ග බිහි වෙලා තිබුණා. ඒ පසුබිමත් සමග ඒ කාලේ මිනිසුන් කාමසුකල්ලි කානු යෝගී භවයේ අන්තයටම ගමන් කළ කාලය. සිදුවක් කුමරුටද ඒ ජීවිතය අත්විඳින්නට බලකල ස්වභාවයක් අපි දන්නවා. ඒ තමයි රම්ය සුරම්ය සුභ කියන මාලිගා
කාන්තාවන්ගේ නෘත්‍ය දර්ශනාදී මේ සෑම දෙයක් තුළින්ම පසින්දුරම් පිනවීමට අවශ්‍ය වටපිටාව සැකසීලා තිබුණා. ඒත් මේ ජීවිතයේ පිළිමද කලකිරුණු අසාධාරණයට පත් වූ පිරිසද හිටියා. උදාහරණයක් විදියට කෝලිත උපතිස්ස කියන දෙදෙනා අපිට උදාහරණයක් වශයෙන් දක්වන්න පුළුවන්. මේ අනුව බුද්ධිමත් තරුණ පිරිස් විඥානවාදී විසඳුම් වලින් පරම සපතක් ලබන්නට පෙළඹුණු යෝගියක් බවද පැහැදිලි වෙනවා. අත්ත කියලා මතාම යෝගීව ශරීරයට දැඩි දුක් දෙමින් අජෞර්ථ ගෞර්ථ වැනි විවිධ උත ගනුගමනය කරමින් අකුසල් කර්ම ගෙවා අවසන් කරන්නට උත්සාහගත් පිරිසද සිටියා. සමහරු ඒ වෙනුවෙන් කටුක දුක් විඳා. එවැනි සමාජයක කාමසුඛල්ලිකාණු යෝගී ජීවිතයක් ගෙවූ එහෙත් එහි తాවකාලික බව දැන සිදුවත් කුමරුට ගිහි ජීවිතය අත්හරින්නට ආසන්නම හේතු වුණි සතර පෙරනිමිති දැකීම. ඒ අතර රාහුල කුමරුගේ උපතද සිදු වුණා. එයද සම්බාධකයක් වුණා. ගිහිගෙය හැරගිය සිදුවත් කුමරු සත්‍ය සොයාගියේ ආලාරකාරාම උද්දකරම් පුත්‍ර වැනි ගුරුවරුන් වෙත. එම ගුරුවරුන් සුළුපටු අයත් නෙවෙයි. ආධ්‍යාත්මිකව ඉහළ ධ්‍යානවලට පත් වූ අය. බුදුරදුන් ලොවට බිහි වෙන්නේ මෙලෙස දාර්ශනික ප්‍රබෝධයක් තිබූ දේශයක. ඒ වගේම තවත් පැත්තකින් සමාජ අසාධාරණයේද ක්‍රියාත්මක වුණා. ආත්මార్థකාමී ලෙස වස්තු පරිහරණය කළ නිසා දුප්පත්කමේ අන්තයටම ගිය පිරිසද හිටියා. සිදුවත් කුමරු මේ අසංවිධිත අර්ථකමේ ස්වභාවය දැක්කා. ඊට විසඳුමක්ද සොයමින් තමයි සිදුවත් කුමරු ගිහිගෙය හැරලා යන්නේ. මේ සියල්ල සිදුවන්නේ කර්මය මතම නිසා යන මතය බැහැර කර හේතුඵල දහමක් ඉදිරිපත් කරන්නේ සර්ව සාධාරණ සමාජයක් සඳහා උපදෙස් දෙන්න යනවා. කුල ක්‍රමය සපුරා බැහැල කළ ප්‍රතික්ෂේප කළ බුදුරජාණන් වහන්සේ උපත ලබන්නට ශාක්‍ය කුලයේ තෝරගන්නේයි. ඒ කාලයේදී සමාජයේ අතිශය පීඩාවලට පත් වුණේ ශුද්‍රයින්. සියල්ල අභිභවා සිටියේ ශස්ත්‍රීය. දසදහස් ගණන් සතුන් බිලි දෙමින් ධන ධාන ගින්නට දමමින් කළ යාග හෝම පුද පූජා නිසා එකල සමාජ ආර්ථිකයට විශාල ගැටලු ඇති වුණා. ඒ වගේම මෙවැනි ආගමික සංකල්ප දේව නියෝග කුලවාදී නිසා එකල සමාජයේ බොහෝ පීඩාවට පත් වුණා. ආජීවික ජටිල පරිබ්‍රාජකාදී කණ්ඩායම් බිහි වෙන්නේ ඊට විරුද්ධවයි. මෙවැනි පරිසරයක ශාක්‍ය වංශය ඉතා බලවත් වී තිබෙනවා. වංශවත් පවුලක ඉපදිලා කුලවාදී ප්‍රතික්ෂේප කිරීම පහසුයි. ඒත් එවැනි කාලයක ඉපදීම වුණත් ශාක්‍යයන්ගේ මානය නැති කරන්නට බුදුරජාණන් වහන්සේගත් උත්සාහයෙන්ම කුලවාදී මොනතරම් බලවත්ද කියන එක ඉතාමත් පැහැදිලි. බුදුරජාණන් වහන්සේ වීදි දිගේ පිණුසිඟා වඩිනවා දුටු ශුද්ධෝදන රජතුමා මොනතරම් දුකට කනස්සල්ලට පත් වුණාද? උන්වහන්සේට සමානාත්මතා දර්ශනය ලෝකයට දේශනා කරන්නට හැකි වුණේ කුලවත් වංශවත් පවුලක ඉපදී කුලය ප්‍රතික්ෂේප කළ නිසා. ඊළඟට පස්මහා බැලුම් අතර එන අවසාන කරුණ තමයි මව. මහමායා දේවිය බුදු කෙනෙකුට මවක් වෙන්නට ප්‍රාර්ථනා කළ උතුම් කාන්තාවක්. වෙසස් පින්දාම් කළ තැනැත්තියක්. පංචශීල ප්‍රතිපදාවේ පිහිටි සිදුවත් කුමරු මව කුස පිළිසිඳගත්දා සිටම අටසිල් සමාදන් වූ කාන්තාවක්. බුදු කෙනෙකුට උපත දුන් ගර්භය තවත් කෙනෙකුට පරිහරණය නොකළ යුතු වීම ඊට එක් හේතුවක් වුණා. මහාමායා දේවිය පුතු ඉපදී සය දිනකින් මිය යන්නට කර්ම ශක්තිය ඇති තැනැත්තියක් දුනා. එවැනි මවක්ද සොයමින් තමයි පංචමහා විලෝකිනී අවසන් කළේ. මේ අනුව පස්මහා බැලුම් තුළ ඓතිහාසික හා සමාජීය වශයෙන් යථාර්ථවාදී හේතු කොටසක් අන්තර්ගත වෙන බව ඉතාමත් පැහැදිලි වෙනවා. ඉතින් පස්මහා බැලුම් ගැන දැනගෙන හිටියාට එහි ඇත්තම තේරුම සමහර අය දැනගන්නේ නැත්තේ අද කියලායි අපි විශ්වාස කරන්නේ. ඉතින් මේ වටිනා ධර්ම දානමය වීඩියෝව නොදන්නාට දැනගන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තාමත් තමගේ යක් ප්‍රොඩක්ෂන් YouTube නාලිකාව subscribe කරලා නැත්නම් subscribe කරලා bell සලකුණු ඔබන්නත් අමතක කරන්න එපා. අදට එන සමුගම්නම් තවත් අලුත් වීඩියෝකින් හෙට දවසේදී හමු වෙමු. ඔබට සුබ දවසක්.